අයිබෝවන් හැමෝටම ඉතිං අලුත් අවුරුද්දක් ලැබුවා 2023 අලුත් අවුරුද්ද ඔයාලා හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලගේ සියලුම පැතුම් බලාපොරොත්තු ප්‍රාර්ථනා සියලුම දේවල් ඒ ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වේවා කියන ප්‍රාර්ථනයත් එක්ක මං හිතුවා අද මේ පොඩ්ඩක් BTC ගැන පොඩි අප්ඩේට් එකක් කතා කරන්න. ඉගැන ලොකු බෝලියුම් එකක් නැහැ මාකට් එකේ දැන් අද ඉරිදා නිසා සහ ගොඩක් වෙලාට අද අලුත් අවුරුද්දත් එක්ක හෙටත් හොලිඩේ එකක්. ඒක නිසා හෙටත් අපිට ලොකු වොලියුම් එකක් මාකට් එකේ බලාගන්න බැරි වෙයි. දැන් අද අපි බැලුවොත් මේ හරියෙන් මන්ත්ලි කැන්ඩල් එක සහ ඊයේ ඩේලි කැන්ඩල් එක ක්ලෝස් වුණා. ඊට පස්සේ ඉඳලා දාමත් එකම රේන්ජ් එකක තමයි ප්‍රයිස් එක තියෙන්නේ. තාමත් එකන ඕපනින් ප්‍රයිස් එක කිට්ටුව තමයි දැන් ප්‍රයිස් එක තියෙන්නේ. දැන් එතකොට මන්ත්ලි කැන්ඩල් එක තාමත් මේ වගේ ඩොජ්ජි එකක් වගේ ඔහොම තමයි තාමත් අපි මන්ත්ලි කැන්ඩල් එක බැලුවොත් අපිට පේන්නේ ඔය වගේ එකක්. එතකොට ගොඩක් දුරට හෙටත් නැතුව අනිද්දා වගේ ඉඳලා සාමාන්‍යයෙන් හොඳ වොලියුම් එකක් මාකට් එකේ තියෙයි. සහ ඒකත් එක්ක මම හිතනවා මේ මාසේ BTC එක බයි වෙයි කියලා ටිකක් මුලින්ම මාසේ මුල ටිකක් BTC එක බයි වෙයි කියලා හිතනවා. මේ විදිහට උඩට එහෙම කියන්නේ උඩ ලික්විඩිටි වලට ප්‍රයිස් එක යයි කියලා තමයි හිතන්න පුළුවන්. දැන් මේ පැත්තේ මේ අවිල්ල තියෙන මයිනින් ස්ට්‍රක්චර්ස් බ්‍රේක් කරලා තියෙන ලික්විඩිටි ගොඩක් තියෙන උඩ. ඒකත් එක්ක ප්‍රයිස් එක අඟහරුවාදා ඉඳලා වගේ හෙටත් ගොඩක් ලොකුවට වොලියුම් එකක් නැති වෙයි. ඊට පස්සේ අඟහරුවාදා වගේ ඉඳලා ටිකක් හොඳ වොලියුම් එකක් එක්ක මාකට් එක උඩට ටිකක් බයි වෙයි කියන අයිඩියා එක තමයි දෙන්න පුළුවන් BTC අප්ඩේට් එකක් විදිහට. ඉතින් මේක තමයි දැනට පේන දේ. මේ විදිහට උඩට යන්න පුළුවන් මේ රේන්ජ් එක ඇතුලේ දැන් ඩිස්කවුන්ට් තියෙන ප්‍රයිස් එක. ඉතින් එතකොට මේ පැත්තේ එක්ස්ටර්නල් ලික්විඩිටි වලට උඩ තියෙන ලික්විඩිටි වලට ප්‍රයිස් එක මූව් වෙන්න තියෙන ඉඩ ගොඩක් වැඩි. ඉතින් ඒ ගැන කට්ටිය අවධානයෙන් ඉන්න. එහෙම වුණොත් ඔයාලට හොඳ ලොං එන්ට්‍රි එකක් ගන්න පුළුවන් වෙයි. එතකොට ඊට අමතරව දැන් මේක දීර්ඝ වශයෙන් ඉතින් ලොකුවට කතා කරන්න කියන්න දෙයක් නෑ තාම මාකට් එකේ. මේ වගේ දෙයක් තමයි වෙන්න පුළුවන් දැන් හෙටත් නැතුව අනිද්දා වගේ ඉඳලා. එතකොට ඔයාලා ඒක මේ ගැන අවධානයෙන් හිටියොත් මේ පල්ලෙහින් මේ ඒරියා එකකින් හොඳ බයි එන්ට්‍රි එකක් ඔයාලට ගන්න පුළුවන් වෙයි. පොඩ්ඩක් මේ සෝන් එක ගැන අවධානයෙන් ඉන්න. සහ මෙතන මේ ලෝ එක කඩලා පල්ලෙහාට ඇවිල්ලුණොත් උඩට අපෝ මේ ලෝ එක හෝල්ඩ් කරගෙන ප්‍රයිස් එක බයි වෙන්න පුළුවන් උඩට. එතකොට මේ සම්බන්ධව SMC සම්බන්ධව අපි කරන කෝස් එක ගැන පොඩි දේවල් ටිකක් කියන්නම්. ඒ කියන්නේ ඒකේ කෝසස් දෙකක් ඉවරයි. දැන් මේ දෙකේ වීඩියෝස් Zoom class ටික කාට හරි ගන්න අවශ්‍ය නම් ඒක ගන්න කොහොමද? ඒක ගන්න අවශ්‍ය කට්ටිය මොනවද කරන්න ඕනි කියන දේ මම කලින් වීඩියෝ එකක් දැම්මා. ඒතර ඒ වීඩියෝ එකේ කාඩ් එකක් දැන් මෙතන උඩින් දාන්නම් සහ ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකෙත් ඒ වීඩියෝ එකේ ලින්ක් එක දාලා තියන්න. ඒකින් ගිහිල්ලා ඒ කියන්නේ SMC ඒ කියන්නේ ඔයාලගේ නොලෙජ් එක හදාගන්න, හොඳ ස්ට්‍රැටජි එකක් හදාගන්න, තව දේවල් ඉගෙනගෙන ඔයාලගේ ට්‍රේඩින් ජර්නි එක ගොඩ දාගන්න කැමති කට්ටියට මේ වීඩියෝ එක බලලා ඒ අවශ්‍ය කරන දේවල් ඔයාලට වීඩියෝස් ටික ගන්න ඕන නම් ඒක එහෙමයි. නැත්නම් තුන්වෙනි කොටසට සම්බන්ධ වෙන්න අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් ඒකට සම්බන්ධ වෙන්නේ කොහොමද කියන ඒ තුරු ටික කොහොමද ලබා ගන්නේ, ඒ හැම දෙයක්ම මේ වීඩියෝ එකේ තියෙනවා. ඔයාලා ඒක බලන්න කැමති කට්ටිය බලලා ඒ වීඩියෝස් Zoom sessions ගන්න ඕන කට්ටිය ඒකේ තියෙන විදිහට කන්ටැක්ට් කරගන්න අපිව. සහ ඊළඟ ක්ලාස් එක ජොයින් වෙන්න ඕන නම් ඒ අයටත් ඒ විදිහටම අපිව සම්බන්ධ කරගෙන විස්තර ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ සම්බන්ධවත් කියන ගමන් නැවතත් ඔයාලා හැමෝටම සාර්ථක අවුරුද්දක් වේවා කියලා ට්‍රේඩින් ඔයාලගේ ජර්නි එක හදාගෙන යන්න පුළුවන්. හොඳ සාර්ථක අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒක මම ඔයාලට ඒ දේට ඔයාලට අපින් ගන්න පුළුවන් සහයෝගයක් විදියට
මේ කෝස් එක හෝ කරපු කෝස් එකේ වීඩියෝස් ටික අරගෙන ඔයාලගේ ට්‍රේඩින් ජර්නි එක හදාගන්න ඒකත් රුකුලක් කරගන්න පුළුවන් කියන එක මතක් කරන ගමන් හැමෝටම නැවතත් සුබ නව වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් එහෙනම් ඊළඟ තව වීඩියෝ එකකින් ළඟදි දවසක හම්බ වෙමු. එහෙනම් ඔයාලා හැමෝටම සුබම සුබ නව වසරක් වේවා. ජය වේවා. ජයෙන් ජයම වේවා.